හොඳයි. මේ වීඩියෝ එකේ මම කතා කරන්නේ database management system question series එකේ question set number 21. දැන් බලමු question set 21 එක මොකක්ද අපිට අහන questions කියලා. ඒක ඔයගොල්ලන්ට මතක ඇති. අපි කලින් questions වල මේකට අදාළ tables create කරා. ඒකට ඒක data inputs කරා. ඉතින් කලින් question එකෙත් මේ වගේ questions දීලා තිබ්බා query statement එක කරන්න කියලා. ඉතින් මේ question එකේත් ඒවම තමයි අහන්නේ. ඉතින් අපි බලමු මොනවද අහන questions කියලා. What is the highest mark obtained the first term mathematics subject? Mathematics subject වලට පළවෙනි වාරේ ලකුණු කීයද කියලා අහනගෙන highest mark එක මොකක්ද කියලා අහනවා mathematics වල first term එකේ. ඉතින් යමු අපි SQL වලට කොහොමද මේක query statement එක කරන්න කියලා. හොඳයි මේ විදිහට මම query statement එක type කරලා මම මේක execute කරනවා මේ විදිහට. ඉතින් අපිට එන result එක 19 කියලා. ඒ කියන්නේ වැඩිම ගණන් වල first term එක ගත්ත වැඩිම ලකුණු වන්නේ 90 කියන්නේ 90. ඉතින් මේ විදිහට result එක එන්නේ max student mark record mark එක. ඉතින් මම මේක නම් කරන්න. as mathematics highest mark කියලා මම මේක මෙහෙම නම් කරන්න. මෙන්න මේ විදිහට. දැන් හරි. දැන් අපිට මේ පෙන්නනවා mathematics highest mark කියලා result එක 90 කියලා. හොඳයි. අපි යමු දැන් ඊළඟ question එකට. ඊළඟට අපි මොකක්ද අහන්නේ කියලා. ඊළඟට අපෙන් අහනවා what is the highest mark obtained in the second term science subject? දැන් අහනවා ඒ කලින් ප්‍රශ්නේමයි. හැබැයි අහන්නේ second term එකේ science subject එකේ highest mark එක තමයි අහන්නේ. හරි. අපි යමු දැන් SQL වලට මේක කොහොමද query statement එක කරන්න කියලා. ඉතින් මෙතන මම කරන්නේ පොඩි වෙනස්කම් ටිකක් විතර කරන් තියෙන්නේ. මෙතන මම කරන්නේ first term and second term කියලා මම වෙනස් කරනවා. සහ mathematics කියන එක science කියලා මම මෙතන වෙනස් කරනවා. මේ second term කියලා වෙනස් කරනවා. mathematics වෙනුවට මම science කියලා මෙතන වෙනස් කරනවා. ඔන්න මෙතනත් මම නම් කරලා තියෙනත් මම මෙතන මේ විදිහට වෙනස් කරනවා. දැන් execute කරාම පිට වෙනවා. science subject එකේ second term එකේ highest mark එක 95. හොඳයි අපි යමු දැන් ඊළඟ question එකට. ඊළඟට අපි මොකද්ද අහන්න කියලා. ඊළඟට අපෙන් අහනවා what is the highest mark obtained by the students for all the subjects in the second term? What is the highest mark obtained by the students for all the students in the second term? ඉතින් මේකටත් කරන්නේ ඒකටත් මම query statement එකක් පෙන්නන්න. SQL වලට ගිහිල්ලා මෙන්න මේ විදිහට මේකෙදි අත්‍තරම අපෙන් අහන්නේ subject එකක් ගන්න වෙන්නේ. ඒ නිසා මට කරන් තියෙන්නේ subject එක හොයන එක. කියන්නේ student subject හොයන එක අයින් කරලා මෙන්න මේ විදිහට second term කියලා එතන මේ විදිහට මට query එක කොටස මකන් අයින් කරලා execute කරන්න. ඉතින් මේ විදිහට result එක තමයි අපිට එන්නේ. ඉතින් මම මේක නම් කරන්න. මේ විදිහට මෙන්න මේ විදිහට මම නම් කරා as second term highest mark කියලා. ඉතින් second term highest mark එක තමයි 98.5. ඉතින් අපි යමු දැන් ඊළඟ question එකට. ඊළඟට අපි මොකක්ද අහන්නේ කියලා. which subject got the highest marks in the second term?
හොඳයි ඒකටත් අපි යමු දැන් hey SQL වලට මේ කොහොමද මම query කරන්න කියලා. හොඳයි මේ විදිහට මම query statement එක ලියලා මම දැන් මේක execute කරනවා. අද අපේ result එක කියලා. ඉතින් අපිට subject name විදිහට එනවා Sinhala language and literature. හොඳයි දැන් අපි යමු ඊළඟ question එකට. මොකක්ද අපි ඊළඟට අහන්න කියලා. ඊළඟට පස්වෙනි ප්‍රශ්නේ අපෙන් අහනවා find the details of the student who got the highest marks in the second term. දෙවෙනි වාරේ වැඩිම ලකුණු ගත්ත ශිෂ්‍යයව මෙතන හොයන්න කියලා කියනවා. ඉතින් යමු අපි hey SQL වලට මම මේ කොහොමද query statement එක කරන්න කියලා. හොඳයි මේ විදිහට query statement එක කියන්නේ කලින් query statement එකේ මුල් හරිය මම වෙනසක් කරා. එතන subject name එක වෙනකොට මම student ගේ name එක පෙන්නන්න කියලා. ඉතින් මම මේක execute කරනවා. හොඳයි මේ විදිහම මට එන result එක සජිත්‍රා වික්‍රමසිංහ female contact number සහ class name එක මෙන්න මේ විදිහට මට result එක විදිහට එනවා. හොඳයි අපි යමු දැන් ඊළඟ question එකට. මොකද්ද අන්තිම question එක අපෙන් අහන්න කියලා. හොඳයි අන්තිම question එක අහනවා find the details of the student who got the highest marks in mathematics in the first term examination and the class in which he is studying. මේකට මම දැන් query statement එක කරන්න යමු අපි දැන් hey SQL වලට. හොඳයි මේ විදිහට මම question set number 6 එකට මම query statement එක කරේ මෙන්න මේ විදිහට. ඒ තමයි second term එකට මම first term කියලා මෙතන වෙනස් කරලා ඊට පස්සේ තව query statement එක මම මෙතන දානවා student exam mark record කියලා. ඊට පස්සේ subject name එක mathematics කියලා. ඉතින් මේක execute කරලා බලමු මොකක්ද result එක කියලා. ගණන් වලට highest first term එකේ highest mark ගත්ත එක්කෙනා තමයි Amanda Moses. ඉතින් මේ විදිහටම මම database management system question series එකේ question set number 21 එක මම කළේ.